බබාලා නැද්ද? මම ඩොක්ටර් ලහිරු. අද මේ වීඩියෝ එක මං අරන් ආවේ බබාලා බලාපොරොත්තුවෙන් ඉන්න ඒත් බබාලා නැති අම්මලාට තාත්තලාට. මං මේ වීඩියෝ එකේදී කතා කරනවා සාමාන්‍ය ස්වභාවික සංසර්ගයකදී බබෙක් හදාගන්න බැරි වෙච්ච අම්මලාට තාත්තලාට තියෙන ඔප්ෂන්ස් මොනවද? කරන්න තියෙන ඔප්ෂන්ස් මොනවද? සහ ඒ ඔප්ෂන්ස් ලංකාවේ තියෙනවද? සහ ඇත්තටම මං ලංකාවේ තියෙන ඔප්ෂන්ස් තමයි කතා කරන්නේ. සහ ඒ දේවල් රජයේ ඉස්පිරිතාලවල තියෙනවද? ප්‍රයිවට් හොස්පිටල්ස් වල විතරක් නෙමෙයි, රජයේ හොස්පිටල්ස් වල තියෙනවද? මෙන්න මේ දේ තමයි මං අද වීඩියෝ එකේදී කතා කරන්නේ. හරි. අපි දන්නවනේ ඕනම අම්මෙක් තාත්තෙක් ළමයෙක් හදාගන්න කැමති. ඒත් සබ් ෆර්ටිලිටි එහෙම නැත්නම් බබාලා නැතිකම ගොඩක් අම්මලා තාත්තලා සෆර් කරන දෙයක්. හරි. මේකට ඔප්ෂන්ස් තියෙනවා. මම මුලින්ම ලිස්ට් එකක් කියන්නම්. තියෙන දේවල් ටික කියන්නම්. පස්සේ මං එකින් එක කතා කරන්නම්. පළවෙනි එක තමයි තියෙනවා ඔවියුලේෂන් ඉන්ඩක්ෂන් තෙරපි කියලා. ඔවියුලේෂන් ඉන්ඩක්ෂන් තෙරපි කියන්නේ ඒක බෙහෙත් වලින් කරන එක. ඊළඟට තියෙනවා IUI කියලා. හරිද? IUI කියන්නේ ඉන්ට්‍රායුටරයින් ඉන්සෙමිනේෂන්. හරි. ඊට පස්සේ IVF ඔයාලා අහලා ඇති. IVF කියලා එකක් අහලා ඇති. එහෙම නැත්නම් ඉන් විට්‍රෝ ෆර්ටිලයිසේෂන් කියන්නේ. ඊට පස්සේ ඒකෙම ටිකක් ඇඩ්වාන්ස් එකක් තියෙනවා ICSI කියලා. ඔය ටික තමයි මං අද කතා කරන්නේ. හරි. මුලින්ම අපි දන්නවා දරුවෙක් පිළිසඳ ගන්නවා කියන්නේ පිරිමි කෙනාගේ තාත්තගේ ශුක්‍රාණු අම්මගේ ගර්භාෂය ඇතුළට යන එක ගියයින් පස්සේනේ ඒ ප්‍රොසෙස් එක වෙන්නේ. හරි. එතකොට ඒක ඔයාලා හැමෝම දන්න දේනේ. එතකොට මම මුලින්ම කතා කරන්නම් මොකද්ද ඔවියුලේෂන් ඉන්ඩක්ෂන් තෙරපි එහෙම නැත්නම් බෙහෙත් වලින් මොකද්ද කරන්නේ කියලා. මේකෙදි වෙන්නේ මම මුලින්ම කියන්නේ මේක ඕන වෙන්නේ කාටද කියලා. මේක පීරියඩ්ස් රෙගියුලර් නැත්තම් දැන් පීකොස් වගේ මම පීකොස් ගැන වීඩියෝ එකක් කරා බලන්න, පොලිසිස්ටික් ඕවරියන් සින්ඩ්‍රෝම් කියලා. ඒ වගේ තියෙන අයගේ. එහෙම නැත්තම් ඔවියුලේෂන් එක ඩිම්බ මෝචනය හරියට වෙන්නේ නැති අයගේ, ඩිම්බ මෝචනය වෙන්නේ නැති අයගේ මේ ක්‍රමය කරන්න පුළුවන්. හරිද? මේකෙදි කරන්නේ බෙහෙත් වලින් ඩිම්බය මෝරන්න බෙහෙත් දෙනවා. ඩිම්බය මෝරද්දි අපි කරන්නේ ස්කෑන් කර කර ඒ ඩිම්බේ මේරීම මොනිටර් කරනවා. කරලා අදාළ සයිස් එකට ඩිම්බය ආවට පස්සේ ඒ අදාළ මැචුරිටි එකට ඩිම්බය ආවට පස්සේ ට්‍රිගර් ෂොට් එක කියලා හෝමෝන් එකක් දෙනවා, HCG දෙනවා ට්‍රිගර් ෂොට් එක කියලා. ඒක දුන්නාම ඩිම්බය එළියට දානවා ඩිම්බ කෝෂයෙන්. අන්න ඒ කාලෙදි නෝනටයි මහත්තයාටයි එකට ඉන්න කියලා කියනවා. ඕක තමයි ඔවියුලේෂන් ඉන්ඩක්ෂන් තෙරපි එකේදී කරන්නේ. එතකොට ඒක ගොඩක් අඩු වියදමකින් කරගන්න පුළුවන්. ලංකාවේ රජයේ හොස්පිටල්ස් වල මේක කරනවා. එතකොට මේක ඕනම කෙනෙක්ට try කරන්න පුළුවන්. හරි, ඒක තමයි පළවෙනි ක්‍රමය. ඊගාව ක්‍රමය තමයි IUI. එහෙම නැත්නම් ඉන්ට්‍රායුටරයින් ඉන්සෙමිනේෂන්. මේකෙදි කරන්නේ මම මුලින්ම කියන්නම් මේක, නෑ, මේකෙදි මම කියන්නම් මේක කරන්නේ මොකද්ද කියලා. මේකෙදි කරන්නේ ශුක්‍රාණු අරගෙන බටයකින් යෝනි මාර්ගය හරහා ඇතුළත් කරනවා ගැහැණියගේ, එහෙම නැත්නම් බිරිඳගේ මොනවාද ප්‍රජානක පද්ධතිය ඇතුළට ඇතුළත් කිරීමක් කරන්නේ. එතකොට මේක ඕන වෙන්නේ කාටද? මේක සමහර ලාවට ඕන වෙනවා. දැන් හිතන්නකෝ පිරිමියාගේ ශුක්‍රාණු ප්‍රමාණය අඩුයි. ඇති වෙන ශුක්‍රාණු නෑ. එහෙම නැත්නම් ශුක්‍රාණු මෝටයිල් නෑ. ශුක්‍රාණු වලට පීනලා යන්න එපැයි ප්‍රජනක පද්ධතිය හරහා. එතකොට එහෙම කරන්න බැරි නම්, එහෙම නැත්නම් පිරිමි කෙනාට ඉරෙක්ටයිල් ඩිස්ෆන්ක්ෂන්, ශිෂ්ණය ප්‍රාණවත් වෙන්නේ නැත්නම්, ඒ වගේ හේතු නිසා ශුක්‍රාණු ප්‍රජනක පද්ධතිය ඇතුළට ඇතුළත් කරන්න බෑනේ. ඒ වෙලාවට මේක මේ යොදා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයා හිතන්නකෝ මං ඉස්සෙල්ලා කිව්වා වගේ පීකොස් වගේ අර ඔවියුලේෂන් එක ඩිම්බ මෝචනය පිළිවෙලට වෙන්නේ නෑ. එහෙම නැත්නම් සරු කාලය හරියට අඳුර ගන්න බැරි තත්ත්ව. ඒ වගේ තැන්වලදී අපිට IUI use කරන්න පුළුවන්. යූස් කරලා මොකද කරන්නේ? ඉස්සෙල්ලා කිව්වා වගේ අර ඔවියුලේෂන් ඉන්ඩක්ෂන් තෙරපි බෙහෙත් වලින් ඩිම්බය මෝරන්න සලසවලා, ඉස්සෙල්ලා වගේ මං ඔවියුලේෂන් ඉන්ඩක්ෂන් තෙරපි එකෙත් කිව්වා වගේම ඩිම්බය එළියට දාන්න බෙහෙත් විදලා ට්‍රිගර් ෂොට් එක දීලා මහත්තයත් එක්ක එකට ඉන්න කියනවා නෙමෙයි, එළියෙන් ශුක්‍රාණු අර මං කිව්වා වගේ ටියුබ් එකක් දිගේ තැන්පත් කරනවා, ස්ත්‍රී ප්‍රජනක පද්ධතිය ඇතුලේ. එතකොට ඒ අනිත් ක්‍රමේ මේකත් ලංකාවේ තියෙනවා, රජයේ හොස්පිටල්ස් වලත් තියෙනවා. හරිද? රජයේ හොස්පිටල්ස් වලින් කරගන්න පුළුවන්. මේවා ඇත්තටම වියදම් යන වැඩ නිසා රජයේ හොස්පිටල්ස් වලින් ඔයාලට කරගන්න පුළුවන්. හරි. එතකොට ඒ පොලිමක් තියෙනවා. ඒ කියන්නේ ලිස්ට් එකක් තියෙනවා. ලිස්ට් එකක් තියෙනවා. ඒ වුණාට ඒ දේවල් ප්‍රයිවට්ම යන්න ඕනේ නෑ. රජයේ හොස්පිටල්ස් වල දැනට තියෙනවා ලංකාවේ. හරි. ඊළඟ ක්‍රමය තමයි IVF. IVF කියන්නේ in vitro fertilization. In vitro fertilization කියන එකේදී වෙන්නේ, මේකෙදි වෙන්නේ ඔයාලා දන්න නළ දරුවෝ කියන්නේ ශුක්‍රාණුවක් ගන්නවා, ඩිම්බයක් ගන්නවා. ඒ ශුක්‍රාණු ඩිම්බයක කලලයක් එළියේ හදනවා. ලැබ් එකක විද්‍යාගාරයක හදනවා. හදලා තැන්පත් කිරීම තමයි IVF එකේදී කරන්නේ. මේක කාටද පාවිච්චි කරන්න පුළුවන්? මේකත් අර කිව්වා වගේ. දැන් පිරිමි කෙනාගේ ප්‍රශ්නයක් තියෙනවා නම් ශුක්‍රාණු මෝටයිල් නැත්තම් එහෙම පාවිච්චි කරන්න පුළුවන්. ශුක්‍රාණු ප්‍රමාණය අඩු නම් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ගැහැණු කෙනාට මං කලින් වීඩියෝ එකක් කරා එන්ඩෝමෙට්‍රියෝසිස් කියලා. අන්න ඒ වගේ එන්ඩෝමෙට්‍රියෝසිස් වගේ තත්ත්ව තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. සිවියර් එන්ඩෝමෙට්‍රියෝසිස්. ඊට පස්සේ සමහර ගැහැණු කට්ටියගේ තියෙනවා පැලෝපියන් ටියුබ් දෙක, පැලෝපියන් නාළ දෙක බ්ලොක් වෙලා තියෙනවා නම් ඒ වගේ තැන්වලදී අපිට මේ IVF පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න ඔය වගේ හේතු වල පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒ තමයි IVF එක. පිටින් හැදුවා ඇතුළට තැන්පත් කරා. මේකත් ඉතාම සාර්ථකයි. මේකත් ලංකාවේ තියෙනවා. රජයේ හොස්පිටල්ස් වලත් දැන් IVF කරනවා. එතකොට මේකේ වර්ග දෙකක් තියෙනවා. IVF කියන එකේ මං ඉස්සෙල්ලා කිව්වා වගේ ICSI ICSI කියලා එකක් තියෙනවා. ICSI කියන්නේ ඒ දෙකේ මං වෙනස කියන සාමාන්‍ය IVF එකකදී කරන්නේ ඩිම්බයකට ශුක්‍රාණු ලොකු සාම්පලයක්, ශුක්‍රාණු ගොඩක් තියෙන ලොකු සාම්පල් එකක් අරගෙන ශුක්‍රාණු ඩිම්බයට ඇතුළු වීමට සලස්වනවා. හරිද? හැබැයි ICSI කියන එකේදී කරන්නේ මේක ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් අර මං කිව්වා වගේ දැන් පිරිමි කෙනාගේ ශුක්‍රාණු වල ප්‍රශ්නයක් තියෙනවා නම් ශුක්‍රාණු මෝටයිල් නැත්තම් හරි ශුක්‍රාණු ප්‍රමාණය අඩු නම් හරි මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙදි කරන්නේ ඩිම්බයකට ශුක්‍රාණු සාම්පල් එකක් හදනවා. ඩිම්බය මෝරන්න බෙහෙත් දීලා ඒ දේවල් කරලා ඩිම්බයකට ශුක්‍රාණු සාම්පල් එකක් දාලා ඇතුළත් වීමට සලස්වනවා නෙමෙයි. එක ස්පෙසිෆික් හොඳ ශුක්‍රාණුවක් තෝරගෙන ඒ ශුක්‍රාණුව ලැබ් එකේදී ඩිම්බයට ඇතුළත් කරලා ඊට පස්සේ කලලයක් හදලා ඒ කලලය තමයි තැන්පත් කරන්නේ. ඔන්න ඔය වගේ හොඳ ඔප්ෂන්ස් දැන් ලංකාවේ තියෙනවා. ලංකාවේ සහ රජයේ හොස්පිටල්ස් වල දැන් බබාලා නැති අම්මලාට තාත්තලාට බබාලා හදාගන්න හොඳ ඔප්ෂන්ස් දීලා තියෙනවා. එතකොට මම මේ වීඩියෝ එක කරේ බබෙක් හදාගන්නවා කියන එක බබාලා නැති අම්මලාට තාත්තලාට ගොඩාක් වටින දෙයක්. මේ වීඩියෝ එකෙන් මං හිතනවා ඔයාලා දෙයක් ඉගෙන ගත්තා කියලා ඒ දේවල් වලට සපෝට් එකක් ගන්න. මොකද IVF එකක් කියන්නේ සාමාන්‍ය ලොකු වියදමක් යන වැඩක්. මේක රජයේ හොස්පිටල්ස් වල තියෙනවා කියලා ගොඩක් අය දන්නෙත් නෑ. අන්න ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක කරේ. මේ දේවල් ගැන ඔයාලා වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් ප්‍රසව හා නාරි වෛද්‍ය සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරයෙක් හම්බෙන්න, VOG කෙනෙක් හම්බෙන්න එයාලා වැඩිදුර විස්තර කරයි. ප්‍රයිවට් ද ගවර්න්මන්ට් හොස්පිටල් එකකින්ද මේවා කරගන්න ඕනේ. ඒ දේවල් ඔයාලට හැමදේම එයාලත් එක්ක කතා කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් ඉස්සෙල්ලා වගේම මගේ වීඩියෝ ෂෙයා කරන්න, ලයික් කරන්න, Facebook, TikTok දෙකේම ෆලෝ කරන්න. Thank you very much..